පුළුවන් කියනක මේ ඔයා මෙතන කෑ ගහගෙන දඟලන්න ලැහැත්තියෙන්න එපා. හොඳද? දඟලන්න ලැහැත්තියෙන්න එපා කියන්නේ ඔයාට මොකද්ද තියෙන දේශපාලන සුදුසුකම කියන්නේ? ඔයාට තියෙන අත්දැකීම් කියනකො මට මේ අපි අවුරුදු 40ක් 45ක් විතර මේ දේශපාලනය කරපු මිනිස්සු හරිද? ඕගොල්ලෝ මේ ඕගොල්ලෝ මේ උඩ නැගගෙන මේ කැමරා ගහන් දෙන්න ගියාම අපිට මොකද වෙන්නේ? නෑ මේ මම මේ එච්චර දුරට හිතුවේ නෑ මම මේ පොඩි වෙන වැඩකට පොඩි අන්න ඒක තමයි අපි කියන්නේ. ඒක තමයි වැඩිපුර හිතන්න ඕනේ. මේවා ගැන මේ අඩුවෙන් හිතලා හරියන්නේ නැහැ. ටිකක් වැඩිපුර හිතන්න ඕනේ. මොකද දේශපාලනය ගැන දන්න මිනිස්සු මේ අපි ආගේ මිනිස්සු ඉඳ ඇද්දි දැන් ඕගොල්ලෝ මේ මෙතන පිසු නටන්න ගත්තාම අපිට මොකද වෙන්නේ? නෑ මේ මෙහෙමයි මේ ප්‍රජාතන්ත්‍රවාදී රටක ඉතින් ප්‍රජාතන්ත්‍රවාදී ඔයා දන්නවද? ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ දන්නවද ඔයා? දන්නවද? වාඩි වෙනකෝ අපි වාඩිලා කතා කරමුකෝ. ඔබතුමා වාඩි වෙලා එහෙම කියනවා. අපේ මොනවා හරි උපදේශයක් ගන්න තියෙනවා නම් ඒක ගන්න ඕනේ. ඒක මම අපි කියන්නේ ඒකයි දැන් මේ ඕගොල්ලෝ මේ ඊයේ පෙරේදානේ මේ දේශපාලනට මම කියන්නේ මේ. නෑ ඉතින් අර මේ කතා කිරීමේ නිදහස තියෙන හින්දා මම මේ පොඩ්ඩක් කතා කරේ ඒකයි. කතා කිරීමේ නිදහස තියෙනවා. මේ කෑමොර සන්දි මේ නිදහස නෑනේ. හරි. මේ ඇත්තටම ඔබතුමා වගේ මම ඉතින් එහෙම පරිණත එහෙම එකක් නෑ. මම මේ නොදන්නකමට අහන්නේ. ඒ කියන්නේ මේ ඔබතුමාගෙන් හරි යමක් දැනගන්න එක දැනෙන්න වටිනවනේ. ඒක හොඳයි. දැන් ඔය මේ ඡන්දයිතිවාසිකම කියන එක කොහොමද ලැබෙන්නේ? ඒක හරි සරලයි. සරලයි කියන්නේ දැන් අපේ සීයා ගමුකෝ. අපේ සීයාට ඡන්දයිතිවාසිකම තිබ්බා. දැන් සීයාගෙන් තාත්තට ආවා. තාත්තගෙන් මට ආවා. මගෙන් මගේ දරුවන්ට. ඒ වුණාට දැන් මේ දරුවෝ පොඩිනේ. ඒගොල්ලන්ට කොහොමද ඒකන්නේ? කවුද කියන්නේ පොඩි කියලා? දැන් මගේ කොල්ලා ගත්තාම මගේ කොල්ලා දැන් මේ හොඳ 6-4 මේ මට වැඩි උසයි. අහගන්නකෝ එහෙනම්. දැන් එහෙම මේ කරදර උස්මහත් වුණා කියලා එයාට එහෙම ඡන්දෙ ලැබෙන්නේ නැහැ. මොකද එහෙම ලැබෙන්නේ? එයාට ඡන්ද අයිතිවාසිකම ලැබෙන්න නම් පළවෙනි කාරණේ එයා වයස අවුරුදු 18 සම්පූර්ණ කරලා තියෙන්න ඕනේ. ඉතින් 18 සම්පූර්ණයිනේ. 18 සම්පූර්ණයි කියන්නේ දැන් 2001 ඉපදුනේ කොළුවා. ඔව්. එතකොට දැන් 2019 අගෝස්තු වෙනකොට 18 හරි. ඔයා කියන්නේ 2001 අගෝස්තු මාසයේ ඉපදිලා 2019 අගෝස්තු වෙනකොට අවුරුදු 18යි. ඒක නිසා යාට ඡන්ද දෙන්න ඕනේ කියලා. දෙන්න ඕනේ අනිවාර්යෙන් දෙන්න. අන්න දෙවනි කාරණා. හැම අවුරුද්දකම ජුනි 1 වෙනිදා තමයි ඡන්ද හිමියන් ලියාපදිංචි කිරීමේ දිනය. එදාට තමයි ලියාපදිංචි ගණන් ගන්නේ. දැන් ඔයා කියන විදිහට ඔයාගේ දරුවා 2001 අගෝස්තු මාසේ ඉපදිලා තියෙනවා. එතකොට 2019 අගෝස්තු මාසේ තමයි එයාට වයස අවුරුදු 18 සම්පූර්ණ වෙන්නේ. ඔව්. එතකොට ඡන්ද ලියාපදිංචි කරන ජුනි 1 වෙනිදාට එයාට වයස අවුරුදු 17යි. එයාගේ අවුරුදු 18 සම්පූර්ණ වෙන්නේ 2020. ඒ කියන්නේ මේ අවුරුදු ජුනි 1 වෙනිදා ඡන්දෙට තමයි එයාව ලියන්න පුළුවන්. තුන්වෙනි කාරණේ. එයා ශ්‍රී ලාංකික පුරවැසියෙක් වෙන්න ඕන. ඒක ප්‍රශ්නයක් නෑ මහත්තයෝ. මොකද අපේ අත්තා නාත්තා කීතා ඔය කිරිකිත්තා ඔය ඔක්කොම ලංකාවේ. කිසිම ප්‍රශ්නයක් නෑ. කිසිම අවුලක් නැතුව පුරවැසි භාවය තියෙනවා. ඕකේ ඔය පුරවැසි භාවය අවශ්‍ය වීම, ද්විත්ව පුරවැසි භාවය වගේ කාරණා තියෙනවා. අපි ඒවා මේ ඉස්සරහදී මම වෙනම කතා කරන්නම්. ඊළඟ කාරණා. දැන් ඔබතුමා කොහෙද ඉන්නේ? මං ඉන්නේ ගෙදර. කොහෙද ගෙවල් තියෙන්නේ? දැන් ගේ තියෙන්නේ මේ කලුතර තියෙන්නේ. කලුතර තියෙන්නේ. එහෙනම් ප්‍රශ්නයක් නැහැ නේද? ඡන්දේ ලියාපදිංචි වෙලා ඇත්තේ නේ. ඔව් ලියාපදිංචි වෙලා තියෙන්නේ. මට ප්‍රශ්නයක් නැහැ. හැබැයි ප්‍රශ්නයක් තියෙනවා. හරිද? ප්‍රශ්නයක් තියෙනවා කියන්නේ මගේ දුව බැන්දානේ. එහෙමද? ඔව් මගේ දුව බැන්දේ කිලිනොච්චි. කිලිනොච්චියෙන් බැන්දා. දැන් කිලිනොච්චියෙන් බැන්දට ඉන්නේ බදුල්ලේ. කළුතර හිටියේ බැන්ද කිලිනොච්චියෙන් දැන් දෙන්නම ඉන්නේ බදුල්ලේ. දෙන්නම ඉන්නේ බදුල්ලේ. ඒගොල්ලෝ ගෙවල් හදලා අරගෙන එහෙම. ගෙවල් හදලා ඉන්නේ. එහෙනම් කුලියට ඉන්නේ. කුලියට ඉන්නේ. සාව කරන්න ගිහිල්ලා දන්නේ. එහෙනම් ප්‍රශ්නයක් නැහැ ඉතින් ඒගොල්ලෝ කුලියට පදිංචිලා ඉන්නවනේ. ඔව් කුලියට පදිංචිලා ඉන්නේ. ඔගේ ප්‍රශ්නේ තියෙන්නේ දැන් ඡන්ද දාන්න ඕනේ වුණාම මේ අපේ දැන් ඕනියන් දාන්න ඕනේ මෙහි කලුතර. එතකොට අර කොළුව යන්න ඕනේ කිලිනොච්චිය. ඇයි ඉතින් එහෙම යන්නේ? එහෙම නේද? නැත්නම් කොහොමද ඡන්ද දාන්නේ? ඇයි ඉතින් බදුලෙන් දාන්න පුළුවන්? බදුලෙන් දාන්නේ මම මේ අනුන්ගේ ගෙවල් වල කුලියට ඉන්නේ. අනේ ඒ කියන්නේ බලන්නකෝ යාගේ මහ ලොකු පරිණත දේශපාලන දැනුම.
එහෙම බෑ ඔයා කියනවා. ඒගොල්ලෝ බදුල්ලේ කුලියට පදිංචි වෙලා ඉන්නවා නම් ඒගොල්ලන්ට බදුල්ලෙන් ඡන්ද හිමි වෙනසට ලියාපදිංචි වෙන්න පුළුවන්. එහෙම කොහෙද මාත්‍යෝ? එහෙම කොහෙද ඡන්දෙ දෙන්නේ? කුලියට ඉඳියාම ඡන්ද දෙනවද? ඇයි ඔයාලට එහෙම ප්‍රශ්නයක් තියෙනවද මොකක් හරි? මට ප්‍රශ්නයක් නැහැ. මම කියන්නේ කුලියට ඉන්දියාට ඡන්ද හරි. දෙනවා. අහන්නකෝ. දැන් ඒගොල්ලෝ ඉන්න ගෙදර වහලක් තියෙනවද? වහලක් නැතුව මේ එළියේ ඉන්නද මාත්‍යෝ? තේරෙනවද? හරි හරි. එතකොට ඒගොල්ලෝ නිදාගන්නේ ඒ ගෙදරද? නිදාගන්නේ ගෙදර කියන්නේ දැන් හැබැයි ළමයි දෙන්නෙක් ඉන්නවා මගේ දෝනියෙන්දට. ඔය දෙකම හම්බුනේ බදුල්ලේදී. එහෙනම් ඒගොල්ලෝ ඇතුලේ තමයි නිදාගන්නේ. එකට තමයි නිදාගන්නේ. ඔව් එතකොට මට කියන්නකෝ ඒගොල්ලෝ ඒ ගෙදර මේ උයා පිහාගෙන කනවද කියලා? උයා පියාගෙන ඉතින් ඇතුලේ උයා පියාගෙන ඉන්නේ නේද? එළියේ උයාගෙන පියාගෙන කන්නවද? එහෙනම් ඒක ඒගොල්ලන්ගේ සාමාන්‍ය පදිංචි විදිහට සලකලා ඡන්ද හිමියෝ විදිහට එයාලව ඒ ගෙදරින් ලියාපදිංචි කරන්න පුළුවන්. එහෙම ලියාපදිංචි කරන්න ඒගොල්ලන්ට අයිතිවාසිකමක් තියෙනවා. එහෙ ලියාපදිංචි වෙන්න. අයිතිවාසිකමක් තියෙනවා. තියෙනවා. ඒ කියන්නේ කුලියට ඉඳියත් ලියාපදිංචි වෙන්න අයිතිවාසිකමක් තියෙනවා. තියෙනවා. අනේ මේ මහත්තයා ඒවට නම් ඉන්න ලැහැත් වෙන්න එපා. දැන් මහත්තයා හිතන්න දැන් අපේ ගෙදරත් පල්ලෙහා ගයක් තියෙනවනේ. හරි. ඔය ගෙදරත් ඉන්නව පවුලක් පදිංචි වෙනවා. ඉන්නවා. දැන් මම ඔය ඡන්ද අයිතිවාසිකම දුන්නොත් මං කියන්නේ ඒගොල්ලෝ එන්නේ නැද්ද ඕකට මේ අපේ දේපල වලට අයිතිවාසිකම් කියන්නේ නැද්ද? අන්න වැරදිච්ච තරම්. මෙහෙමයි. දැන් ඔය ඡන්ද හිමි විදිහට ලියාපදිංචි වෙනවනේ ඡන්දනාමලයකනේ. ඒක ඡන්ද දායකයෙක් ඡන්දේ භාවිතා කරන්න. හරි? ඒ සඳහා තමයි වැදගත් වෙන්නේ. ප්‍රමුඛ වෙන්නේ. එහෙම නැතුව මේ දේපල වලට අයිතිවාසිකම් කියන එකට ඔය මේ ඡන්ද හිමියෙක් විදිහට ලියාපදිංචි වෙන එක අදාළ වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒක අදාළ වෙන්නේ නැහැ. එහෙම දුර්මතයක් තියෙනවනේ, වැරදි මතයක් තියෙනවනේ. ඒකනේ. නම් ඉතින් අවුලක් නැහැ ඉතින්. ඒක නිසා ඔයාලගේ ගෙදර මේ පල්ලෙහා ඉන්න කට්ටියවත් මේ ලියන්න. ඒගොල්ලන්ටත් අයිතියක් තියෙනවා ඒක. හොරනෑයෝ කන්තෝරු මිතුරු අපිත් එක්ක සම්බන්ධ වෙලා හිටියොත් අපේ ඉදිරි වීඩියෝ ක්ලිප් හරහා අපි තවත් මේ වගේ ඉතාම වැදගත් කාරණා මේව බොහොම සරලව ඔයාලට තේරුම් ගන්න පුළුවන් විදිහට ඔබ හමුවට ගෙන බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙමනම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. කමෙන්ට් කරනකොට මතක ඇතුව ඔයගොල්ලන්ට මොනවා හරි මේවා ගැන ප්‍රශ්නයක් තියෙනවා නම් ඒවා අපෙන් අහන්න. එතකොට අපි ඒවට උත්තර දෙන්න පුළුවන්. මතක ඇතුව වැදගත්ම කාරණාව තමයි අපිව subscribe කරන්න, bell icon එකත් click කරන්න අපේ අලුත්ම වීඩියෝ ඔයගොල්ලෝ ගාවටම ගෙන්න ගන්න. හොඳයි. එහෙමනම් අපි ඉදිරියේදී මීටත් වැඩිය වටිනා කියන දේවල් බෙදා හදා ගන්න හම්බ වෙන බලාපොරොත්තු වෙන්නේ. තාවකාලිකව සමුගමු. අපි හොරනෑ. ජය වේවා.